बायोवीटा रणवन पहती समकट परिपूर्ण पोषण सत्कार රන්වන් පැහැති සමකට පරිපූර්ණ පෝෂණ සත්කාරයේ බවට දැන් පත්ව තිබෙන බයෝවීට ඔබ බොහොම හඳුනන බොහොම හොඳින් දන්නා කාරණාවක් බොහොම හොඳින් හඳුනන නිෂ්පාදනයක් බවට පත් වෙලා තියෙනවා. ඒට හේතුව තමයි තිරේ ඉදිරියේ ඔබ හමුවට එන බොහෝ දෙනෙක් මේ නිෂ්පාදනය බොහොම විශ්වාසයෙන් යුතුව නිර්දේශ කරන බටහිර වෛද්‍යවරු වේවා නිරූපණ ශිල්පිනී රංගන ශිල්පිනිය බොහෝ දෙනෙක් මේ නිෂ්පාදනයත් එක්ක අත්වල් බැඳගෙන ඉන්නේ ඊට තියෙන ප්‍රතිඵලදායකභාවය නිසා වෙන්නයි. ඉතින් අද දවසේත් අපි සුබුද්ද පරිදි බයෝවීට ගැන කතා කරන්න බොහොම ගෞරවයෙන් නිතුව දිරියට කැඳවා ගත්තා බටහිර වෛද්‍ය එරන්දි හේරත් වෛද්‍යතුමිය අයබෝන් ඔබට සුබ දවසක් ඒ වගේම ඔබ බොහොම ආදරය කරන නිරූපණ හරුපලමනි ශිල්පිනී සමුද්‍රා රණතුංග අයබෝන් ඔබට සුබ දවසක් මුලින්ම වෛද්‍යතුමිය වෙත මම යොමු වෙන්න කැමතියි මේ බොහොමයක් කුරලෑ තියෙන අය බයෝවීට රේඩියන් හා වැල්මි බයෝවීට ගෝල්ඩ් අතර දෝලණය වෙනවා මොකද මං හිතන්නේ භාවිතය සඳහා හෝ තෝරා ගැනීම පිළිබඳ ප්‍රශ්නයක් හැබැයි වැල්මි බයෝවීට එකෙන් සම පැහැපත් වෙන හින්දා කුරලෑ තිබ්බත් බයෝවීට රේඩියන් ගන්න මේ අය කැමති වෙන්නේ නැහැ ටිකක් අදිමදි කරනවා ඒ ඇයි වෛද්‍යතුමිය ඔව් බයෝවීට රේඩියන් ගැන කතා කරොත් ඒකේ තියෙන අන්තර්ගතය වඩා සුදුසුවන්නේ කුරුලෑ සහිත සමකට ඉතින් කුරුලෑ ඇතිවීම ගැන මම මුලින් ඕගලන්ට පැහැදිලි කිරීමක් කරොත් කුරුලෑ ඇතිවන්නේ අපේ සමේ තියෙනවා ස්නේහ ගන්ත්‍රි කියලා ශිබේසස් ග්ලෑන්ඩ් මේවා තියෙනවා සීබම් කියන ශ්‍රාවයක් මේකෙන් නිෂ්පාදනය වෙනවා එතකොට වැඩිපුරම ශිබේසස් ග්ලෑන්ඩ් තියෙන්නේ අපේ මුහුණේ මුහුණේ සහ හිස් කබලේ ඉතින් මේ සිබේෂස් ග්ලෑන්ඩ් එකෙන් හැදෙන සීබම් කියන එක අන්ත තියෙන්නේ තෙල් තෙල් තමයි මේ නිෂ්පාදනය වෙන්නේ තෙල් මේ කියන්නේ මේදය කොලෙස්ටරෝල් ෆැටි ඇසිඩ්ස් ඒ වගේ දේවල් ඉතින් එතකොට සමහර අයගේ උපතින්ම මෙම ග්‍රන්ථි වැඩිපුර පිහිටලා තියෙනවා සම් මේ මුහුණේ ඉතින් ඒ අය තමයි වැඩිපුර මෙම ගන්ත්‍රි වලින් මෙම ශ්‍රාවයේ අපි එළියට මේ මේවා නිකුත් වෙන්නේ ෆොලිකල්ස් හෙයා ෆොලිකල්ස් හරහා එතකොට ඒගොල්ලන්ගේ වැඩිපුර මෙම තෙල් සමේ නිෂ්පාදනය වීම නිපද වීම තුලින් තමයි වැඩිපුර කුරුලෑ ඇතිවීමට තියෙන මේ සම්භාවිතාවක් වැඩි. ඉතින් එතකොට මෙම රේඩියන්ට් එකේ තියෙනවා කුරුලෑ ඇතිවීම සඳහා කුරුලෑ සඳහා සුවිශේෂී වූ කුරුලෑ අඩුවීම සඳහා සුවිශේෂී වූ සංඝටක. ඒ ගැන මම සඳහන් කරොත් විටමින් වර්ග තියෙනවා විටමින් B3, B5, B6, even in prime rose. මේ හැම දෙයකින්ම වෙන්නේ මෙම සිබේෂස් ග්ලෑන්ඩ් වල නිෂ්පාදනය වන සීබම් අඩු කිරීම. ඇත්තටම අපේ සමට සීබම් අවශ්‍යයි. සීබම් වලින් කරන්නේ සමේ තියෙන තෙතමනේ ආරක්ෂා කිරීම ඒ වගේම අර ඒක නිකන් අර වැක්ස් එකක් වගේ නැත්නම් අපේ සම රැලි වැටෙන්න වැඩිපුර වියලි ගතියක් ඒ වගේ වෙන්න මේ සිද්ධ වෙනවා. ඉතින් ඒකට තමයි සීබම් අවශ්‍යයි. ඒත් වැඩිපුර තෙල් තත් මේ වැඩිපුර නිෂ්පාදනය කිරීමේදී කුරුලෑ ඇතිවීම සිද්ධ වෙනවා. ඉතින් සිංක් මේ B3, B6, B5, even in prime rose ඒ හැම දෙයකින්ම මෙම තෙල් නිෂ්පාදනය මේදය නිෂ්පාදනය කිරීම සීබම් නිෂ්පාදනය කිරීම අඩු කිරීමක් සිද්ධ වෙනවා. ඉතින් එතකොට දැන් බයෝවීටා ගෝල්ඩ් එකේ ඇත්තටම කුරුලෑ වලට තියෙන මේක අඩුයි. ඒකේ අපේ තියෙන්නේ පැහැපත් සමක් ඇති කර ගැනීමට අවශ්‍ය වෙන මේ සංගතක. ඉතින් එතකොට කුරුලෑ බහුල කෙනෙක්ගෙන් අපි මම වඩා යෝග්‍ය සුදුසුයි කියලා හිතන්නේ රේඩියන්ට් එක මුලින් පාවිච්චි කරලා ඒකෙන් කුරුලෑ කුරුලෑ කියන්නේ සමේ ඇතිවන ආසාදන තත්ත්වයක්නේ ඒක ඉදින් අර දීර්ඝකාලීනව පවතින ක්‍රොනික් ඩිසීස් එකක් සමේ තියෙන දීර්ඝකාලීනව පවතින මේ ආසාදනයක්. ඉතින් එතකොට ආසාදන තත්ත්වය අපි මුලින්ම අඩු සමණයකට පත් කරගෙන ඊට පස්සේ තමයි ඒකෙන් ඇතිවන කැළලි හරි සම පැහැපත් වීම ගැන හරි පස්සේ තමයි අපි ඒ ගැන ඒ කියන්නේ එතකොට බයෝවීටා ගෝල්ඩ් එකට අපිට පස්සේ මාරු වෙන්න පුළුවන්. මුලින් මං හිතන්නේ කුරුලෑ සහිත සමකට සුදුසු වෙන්නේ රේඩියන්ට් එක. වෛද්‍යතුමිය ඔබට බෙහෙවින් පැහැදිලි කරලා දුන්නා ඇත්තටම අපි නිෂ්පාදනය භාවිත කරනකොට අපේ තියෙන තත්ත්වය අනුව කොහොමද බයෝවීටා රේඩියන් සහ බයෝවීටා ගෝල්ඩ් වැල් නිෂ්පාදනය අපි තෝරාගන්නේ කියන එක. සමුද්‍රා නයිනි ලියන අපිට වැල්ලම් පිටියේ ඔබ වෙත තමයි මේ ප්‍රශ්නය යොමු කරන්නේ. අනේ අක්කේ මමයි අක්කයි මේ ඉන්නේ. මං හිතන්නේ ඡායාරූපයක් තියෙන අපිට ඒක බලලම කතා කරන්න පුළුවන්. මම ප්‍රශ්නේ එතකන් නොබෙන්න අහන්න. ෆෙයා එකට පේන්නේ ෆොටෝ එඩිට් කරලා. දැන් එයා කියනවා මේ ඇය මෙච්චර ලස්සනට පේන්නේ. හරි අවංකයි. හරිම හොඳයි. අන්තිමට සමා වෙන්න. අක්කිට වඩා මගේ මුහුණේ මාක්ස් ගොඩාක් තියෙනවා. වැල්මි බයෝවීට බෙවුවොත් මාක්ස් යනවද කියලා අහනවා.
ඔව් දැන් මාක්ස් තියෙනවා කියන්නේ අනිවාර්යෙන් කුරුලෑ තිබිලා තියෙනවා කියන කතන්දරේනේ දැන්ට කුරුලෑ තත්ත්වයක් නැත්නම් දැන් මේ වෙනකොට කුරුලෑ හොඳටම සනීප නිට්ටාවට සනීප වෙලා නම් මාක්ස් කැරලි විතරක් නම් තියෙන්නේ ඔව් අපේ වර්මී බයෝවිටා එක පාවිච්චි කරන්න පුළුවන් මොකද ඒකේ පයින් බාක් තියෙනවා සහ බීටා කැරොටින් ඒ වගේ සමේ පැහැපත්භාවය වැඩි කරගත හැකි පැහැපත් කාරක පෝෂණ කොටස් අන්තර්ගත වෙලා තියෙනවා ඉතින් හොඳට හිතලා බලන්න කල්පනා කරලා බලන්න දැන් සමහරක් කරලා උඟාක් අර අපිට දකින්නට පුළුවන් නේද දෙපළ හරි මේ දැන් හුඟාක් අපි කතා කරද්දී දැන් ડોක්ටර් කිව්වා ડોක්ටර් කින් අහලා තියෙන ප්‍රශ්නේ සමහර අය හරි ආසයි බයෝවිටා රේඩියන්ට් පාවිච්චි කරන්නේ නැතුව ගෝල්ඩ් එක එහෙම නැත්නම් වැල්මී බයෝවිටා එක පාවිච්චි කරන කුරුලෑ තත්ත්වයන් තියෙන කට්ටියත් ඒකට හේතුව තමයි ගොඩක් අයට උනේ පැහැපත් භාවය ලබා ගන්න ඕන් හිතන්නේ නැහැ කුරුලෑ තිබුණා හෝ නැතා පැහැපත් භාවය ලබා ගැනීම තමයි පරමාර්ථය. ඉතින් කුරුලෑ තියෙන මූණකට පැහැපත් භාවය ලබා ගන්න යනවා කියන එක මම හිතන්නේ විහිළුවක්. මොකද කුරුලෑත් එක්ක පැහැපත් භාවය ලබා ගන්න බෑ. කුරුලෑ තියෙනකොට හැම වෙලේම අර කිව්වා වගේ අධික සීබම් නිකුත් වීම නිසා මූණ ගොඩාක් කලවට අපි දකින්නේ ඔයිලි ස්කින් එකක්. ඔයිල් කියන්නේ අපි කියන්නේ තෙල් බේරෙන මූණව. එතකොට අර ගොඩක් ඉක්මනට කුණු දූවිලි මූණට අල්ල ගන්නවා. මූණේ තියෙන පැහැපත් භාවය අඩු වෙනවා. සහ පැහැපත් කෙනෙක්ගේ වුණත් පැහැපත් භාවය බලන්න බෑ. සහ ක්ලියර් ස්කින් එකක් නැති වුණාම එතන කොහොමවත් පැහැපත් භාවයක් නැහැ. කුරුලෑ ගෙඩි තියෙනවා, බ්ලැක් හෙඩ්ස් තියෙනවා, වයිට් හෙඩ්ස් තියෙනවා, පැච් තියෙනවා. මේ දේවල් එක රතු වෙලා තියෙනවා. ඉතින් මේ මේ දේවල් එක මම හිතන්නේ අර ඉස්ලාමයේ දේ தત્ත්වේ ඒ මේ මේ ආසාදිත தત્ත්වේ සුවපත් කරගෙන ඊළඟට යන ස්ටෙප් එකට යන එක තමයි වඩාත්ම යෝග්‍ය වෙන්නේ. ඉතින් මෑගේ මුනේ මේ වෙනකොට කුරුලෑ தત્ත්වයක් නැත්නම් කැලලි විතරක් නම් තියෙන්නේ. ඔව් වැල්මී බයෝවිටා පාවිච්චි කිරීම සුදුසුයි. කුරුලෑ තාමත් තියෙනවා නම් කැලලිත් තියෙනවා නම් ඉස්ලාම කුරුලෑ தત્ත්වයන් සුවපත් කරගෙන ඕනේ ඊළඟ ස්ටේජ් එකට එන්න. වදිතුමනි දැන් අපිට පින්තූරයත් එවපු අය සඳහන් කරන්නේ මේ කුරුලෑ තත්ත්වයට වඩා ඒකේ ගැටලුව මේ කුරුලෑ කැලලි මේ පැල්ලම් තියෙන එක. එතකොට මේ වැල්මී බයෝවිටා ගෝල් වලට එනකොටත් යන්න පුළුවන්ද කියලා අහනවා මේ ලප කැලල්. කියන්නේ අපිට ඒ ලප කැලල් වලින් මිදෙන්නට පුළුවන්ද කියලා අහනවා. වැල්මී බයෝවිටා ගෝල් භාවිතයට අතර මම බොහොම හදිසියක් දක්වන අය යස්මින් නේන්ඩ්‍රු පාමංකට ඉඳලා තමයි ලියන්නේ. ओ बायोवीटा गोल्ड वाले अडंगुला तेना पाइन बाग बीटा कैरोटीन किन मे संघटक देख इति मे संघटक देखें कराने अपे तेन अव पहगन्नु कल कैने थाद हाइपर पिगमेंटेशन एरियास ए पैचेस एवा अपे सामान्य समय तेन पाटटम परिवर्तने किरीमक सिद्ध वेनवा इति एतकोट लपकेलाल पमनक तेन केनेट ආසාදන තත්ත්ව කුරුලෑ තත්ත්ව ඒවා ඔක්කොම සම්පූර්ණයෙන්ම සමනයකට පත් වෙලා තියෙන කෙනෙක්ට බයෝවිටා ගෝල්ඩ් එක පාවිච්චි කිරීම සුදුසුයි. මොකද යාගේ තියෙන කැලල් ඒවා ඔක්කොම සාමාන්‍ය يعني ස්කින් එක ඊවන් ස්කින් ටෝන් එකක් බවට පත් කරනවා. ඉතින් එතකොට බයෝවිටා ගෝල්ඩ් පාවිච්චි එයාට සුදුසුයි. බයෝවිටා ගෝල්ඩ් වගේම බයෝමිලිටා වැල්මි නිෂ්පාදනයේ පිළිබඳව ඔබට දැනගැනීමේ හැකියාවක් තිබෙනවා. මම මතක් කරන්නම් වැඩිදුරට උතර විමසීම් සඳහා දුරකථන අංක මේ ආකාරයේ 0777 010 3796 ඒ වගේම 0777 399 1565 බයෝවිටා වැල්මි සහ බයෝවිටා ගෝල්ඩ් නිෂ්පාදන පිළිබඳව දැනගන්නට රේඩියෝ නිෂ්පාදන පිළිබඳව දැනගන්නට ඔබට ලියන්න හැකියාවක් තිබෙනවා. මතක් කරන්නම් ලිපිනයත් ආයි ෆාමයි නියුට්‍රා පුද්දලික සමාගම නොම්බර 45 ශ්‍රී මහා විහාර පාර පානදොර ආයි ෆාමයි නියුට්‍රා පුද්දලික සමාගම නොම්බර් 45 ශ්‍රී මහා විහාර පාර පානදොර සමුද්‍ර දැම්මේ කුරුලෑ කැලලි කියන අපි හැමෝටම ප්‍රශ්නයනේ සමාජ ජීවත් වෙන අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක්. අපි බොහෝ වෙලාවට කැමති මේ කුරුලෑ ප්‍රශ්නේ මිදෙන්නට ලප කැලලි පවා ඉවත් කරගන්න තමයි අපේ එකම බලාපොරොත්තුව. එතකොට දැන් මේ කුරුලෑ තත්ත්වයක් තියෙනකොට බාහිර සත්කාරයක් අපිට කරන්නට පුළුවන්ද? එහෙම අවශ්‍ය වන්නේ නැද්ද? හරි ඒකට උත්තර දෙන්න කලින් මම මේ බලාග්නිටි අපේ ස්පෙෂල් ඔෆර්ස් වගේක් තියෙනවා මේ දවස්වල අපේ බයෝවිටා ෆෝ මේන් ෆිගරින් 40 ප්ලස් එකට සහ අපේ අනිත් කුරුලෑ වෙනුවෙන්ම තියෙන රේඩියන්ට් එකට. ඉතින් වාසි සහගත මිලකට ඔන්න මිල ගණනුත් පේනවා. ඔබට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් මතක තියාගන්න සහ දැන් ප්‍රශ්නෙට උත්තරේ දුන්නොතින් මෙහෙම දෙයක් තියෙනවා. දැන් කුරුලෑ ලප කැලල් ගැන කතා කරනකොට සහ බාහිර සත්කාරයන් ගැන කතා කරනකොට මම හිතන්නේ එදා මෙදා තුර කුරුලෑ සම්බන්ධයෙන් අපි වෛද්‍යවරයෙක් මුණ ගැහිලා ගන්න
ट्रीटमेंट එකකට හැරුණකොට අපි තනියම හිතලා කරන ට්‍රීට්මන්ට් වලට ගැන කතා කරද්දී බහුතරය හැමලෙම සමාජගත වෙලා තියෙන මේ බාහිර සත්කාරයන්ම පමණයි. කවදාකවත් අපි අභ්‍යන්තර පෝෂණ සත්කාරයකට යන්නේ නැහැ කුරුලෑ වෙනුවෙන් බොහෝ විට අපි හිතලා. එහෙමනම් අපි වෛද්‍ය විශේෂයෙන් වෛද්‍ය උපදෙස් අනුව තමයි මේ විදිහට ගියොත් යන්නේ. ඉතින් එහෙම බලද්දී බාහිර සත්කාරයන් බලද්දී මගේ පෞද්ගලික අත්දැකීමුත් තියෙනවා ගොඩාක් ඉස්සර. ඉතින් බාහිර සත්කාරයකින් නිට්ටාවට කුරුලෑ තත්ත්වයන් සුවපත් කරන්න හරිම අමාරුයි. ගොඩක් කලාවට වෙන්නේ සමහර ආලේපන වර්ග තියෙනවා යම් තාක් කාලයක් එක කන්ට්‍රෝල් කරලා තියෙනවා. ඊට පස්සේ ඒ ආලේපනේ නැවැත්තුවට පස්සේ අපකුරුලෑ එනවා. එක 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 තත්වයක් සමහර ඒවා තියෙනවා කිසිම ආංශ එකක් නැහැ. සමහර ඒවා තියෙනවා ගොඩාක් ස්කින් එක වියලනවා. සමහර ඒවා තියෙනවා ලප කැලල් යවන්නත් ඉතින් කුරුලෑ ටික සනීප කරන්න ඕනේ. ඒ සේවල් ඒ හරියාකාරව නිසියාකාරව ඒ කියන්නේ අපිට ලොง ටර්ම් සොලියුෂන් එකක් විදිහට බාහිර සත්කාරයක් ගන්න බෑ. ඉතින් ඒ කියන්නේ නිට්ටාවට කුරුලෑ සුව කරනවා කියන එකට උත්තරේ නෙමෙයි බාහිර සත්කාරය. නමුත් ඒකට උත්තරේ තමයි අපේ රේඩියන්ට් එකට. මොකද රේඩියන්ට් එක හරහර අපේ ડોක්ටර් කිව්වා වගේ ඒ තියෙන අන්තර්ගතයත් එක්ක ඔබේ කුරුලෑ තත්වයන් ස්කින් එක අතුලතින් එන කුරුලෑ තත්වයන් 100%ක් නිට්ටාවට සනීප කරනවා කියලා කියන්න පුළුවන්. එතකොට බාහිර සත්කාරයන් ගැන කතා කරනකොට අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. දැන් කුරුලෑ තියෙන කෙනෙක්ට අනිවාර්යයෙන්ම බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් කියන දේවල් සාමාන්‍ය තත්වයක්නේ. ඒතකොට මේවා තියෙනකොට මූණේ පැහැපත්භාවය අපිට බලා ගන්න බෑ. දැන් මට රූපලාවන්‍ය ශිල්පිනියෙක් විදිහට මෙහෙම දෙයක් කියන්න පුළුවන්. කුරුලෑ තියෙන කෙනෙක්ට මට කියන්න බෑ රේඩියන් ගත්තාම මූණේ තියෙන බ්ලැක් හෙඩ්ස් ටික, වයිට් හෙඩ්ස් ටික නිකම්ම ඔටෝමැටිකලි හැරිලා යනවා කියලා. ඒවා අපිට ඉවත් කරන්න සිද්ධ වෙනවා. එතකොට ක්ලීන් අප් එකක් වගේ දෙයකට යන්න පුළුවන්. නමුත් ස්ක්‍රබ් කරන්නේ නැතුව කුරුලෑ තියෙන කෙනෙක් නම් අපි සුදුසු නැහැ මූණ ස්ක්‍රබ් කරන එක. එහෙම ස්ක්‍රබ් කරනවා නම් හරි මයිල් ස්ක්‍රබ් එකක් අපි පාවිච්චි කරන්න ඕනේ. නැතුව අර ගොඩාක් අර තද ගොරෝසු දේවල් වලින් ස්ක්‍රබ් කිරීමේදී කුරුලෑ කැඩෙන්න පුළුවන්. සෙන්සිටිව් ස්කින් එකක් කුරුලෑ තියෙන මූණක් කියන්නේ හැම වෙලෙම සෙන්සිටිව් ස්කින් එක. ඉතින් ඒකට අපි පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් එහෙම කෙනෙක්ට අපිට පුළුවන් ක්ලීන් අප් එකක් විශේෂයෙන් ෆේෂල් එකකට යන්නත් හොඳ නැහැ. මොකද ෆේෂල් එකකදී කරන්නේ අපි මසාජ් කරන මූණ මසාජ් කිරීමේදී අර සෙබෂස් ග්ලෑන්ස් උද්දීපනය වෙනවා. ඒ ග්ලෑන්ස් උද්දීපනය වෙනවා කියන්නේ තව තවත් සීබම් එළියට දානවා. එතකොට වෙන්නේ තවත් කුරුලෑ තත්වයන් වැඩි වෙනවා. ඒක නිසා ක්ලීන් අප් එකට යෑම තමයි වඩාත්ම සුදුසු ඔය මසාජ් කියන ස්ටෙප් එක අතහැරලා. එතකොට ඒ බාහිරෙන් අපිට පුළුවන් මේ මූණේ තියෙන බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් ටික ඉවත් කරන්න. එතකොට රේඩියන් ගද්දී අර නිතර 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 බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් එන එක අඩු කරලා දෙනවා. ඉතින් ඒ වගේ බාහිර සත්කාරයක් ඇරුණාම අපි අර කුරුලෑව නිට්ටාවට සුවපත් කිරීම සඳහාම බාහිර සත්කාරයන් වල තියෙන විශ්වාසය මම හිතන්නේ ඒකෙන් ලැබෙන සාර්ථක ප්‍රතිඵලයක් නම් නැහැ. ඉතින් ඒ සඳහා කරන්න පුළුවන් අපිට රේඩියන්ට් වගේ හොඳ නිෂ්පාදනයකට එකතු වෙලා තමන්ගේ කුරුලෑ තත්ත්වයන් සනීප කරගන්න ගමන් අර විදිහ බාහිර සත්කාරයක් කරහා යම් තාක් දුරට තමන්ගේ මූණ පිටින් ක්ලියර් කරගන්න පුළුවන් සහ බාහිර සත්කාරයක් විදිහට අපිට නියුට්‍රයිස් එක පාවිච්චි කරන්නත් පුළුවන්. මොකද නියුට්‍රයිස් එක හරහා සිදුවෙන්නේ හමේ තියෙන මොයිස්චර් එක තෙතමනේ ලබා දීම සහ pH බැලන්ස් එක. ඉතින් හමේ තියෙන තුලිතභාවය ඉතාමත්ම වැදගත් කුරුලෑ තියෙන සමකට හෝ නැති සමකට අපි හැමෝටම. ඉතින් ඒ හමේ තියෙන තුලිතභාවය ලක බලා ගැනීමට ලබා දීමට නියුට්‍රයිස් එක බෙහෙවින් උපකාරී වෙනවා. වෛද්‍යතුමිය වෙත දැන් ගැටලුවක් යොමු කරනවා. ඇය කියන ඔබ වෙතම මේ ගැටලුව යොමු කරන්නටම කියලා. මම ඊටාම කළු කෙනෙක්. මගේ මුහුණ තෙල් වෙනවා. හරියට ඒ වගේම කුරුලෑ දානවා. මට සුදුසු බයෝවීටා රේඩියන්ට් එකද වැල්මී බයෝවීටා එකද? මට ඒ දෙකම වෙන්න ඕනේ කුරුලෑ සුව වෙලා පැහැයිකුත් එන්නත් ඕනේ. කියන්නේ ඇය කියනවා මේ දෙකම ගත්තත් හොඳයිද කියලා තමයි මේ අය අහන්නේ. කුරුලෑ සුව කරගෙන පැහැපත් වෙන්නට. ඔව් මෙහෙම දෙකම මුලින්ම ගැනීම අත්‍යවශ්‍ය අනවශ්‍යයි. ඇත්තටම මේ දෙකේම අඩංගු වෙන්නේ එකම සංඝටක. හැබැයි බයෝවීටා රේඩියන්ට් එක එකේ වැඩිපුර සිං කියන අයනය වැඩිපුර තියෙනවා. ඒක ඒ කියන්නේ රේඩියන්ට් එකේ තියෙන්නේ කුරුලෑ අඩු කිරීම සඳහා අවශ්‍ය වෙන සංඝටක. ඒ වගේම කුරුලෑ සමනය වුණාට පස්සේ සම පැහැපත් වීම සඳහා අවශ්‍ය වෙන වැල්මී මේ සංගටකයක් රේඩියන්ට් එකේ තියෙනවා. ඉතින් ඒ නිසා දැන් මෙයාගේ ලොකුම ප්‍රශ්නේ වෙලා තියෙන කුරුලෑ බ්ලැක් හෙඩ්ස් තෙල් සහිත සම කියලානේ කියලා තියෙන්නේ. ඉතින් එතකොට අපි මුලින්ම කුරුලෑ කියන ආසාදන තත්ත්වය පාලනය කරගන්න ඕනේ. ඉතින් ඒ නිසා මං කලින් සඳහන් කරා වගේ රේඩියන්ට් එකේ තියෙන විටමින් B3, B5, B6, ඊවිනින් ප්‍රයිම් රෝස්
सिंक मे हेमदे किम करे तेल समेतन तेल निष्पादने तेल श्रावे वीम सीबन श्रावे वीम अड़कीम सिद्ध करना ऐ थिंक यथकोट एतनी कुरले अतिवीम वेलवा ई थिंक एवगेम मेकेतन वेलमी मे बायोविटा रेडियंट के तीन अभी वेलमी ई थिंक यथकोट वेलमी හැබැයි අර ගෝල්ඩ් එකේ තියෙන මාත්‍රාවෙන් නෙමෙයි තියෙන්නේ ඊට වඩා අඩු ප්‍රමාණයක් තියෙන්නේ ඒක තමයි මෙතන තියෙන වෙනස දැන් ගෝල්ඩ් එකේ තියෙන්නේ වැඩිපුර සැම පහපත් වීම ලස්සන වීම රන්වෙන් පැහැයක් ලබා ගැනීම ඉතින් එතකොට ඒකේ අඩංගු වෙන ග්ලැබ්‍රිඩින් වැල්මි තියෙන මාත්‍රාව වැඩි මේකේ තියෙන්නේ වැඩිපුර කුරුල වලට අවශ්‍ය වෙන ප්‍රමාණය ඉතින් එතකොට ඒ නිසා මුලින් මෙයා රේඩියන්ට් එක පාවිච්චි කරලා කරාම ඒකෙන් අරකටත් සම පැහැපත් වීමටත් යම්කිසි රුකුලක් ලැබෙනවා. අපි මුලින්ම ඇත්තටම ආසාදනයේ සමේ ආසාදන තත්ත්වයක් තියෙන කෙනෙක්ට වඩාත්ම සුදුසු වෙන්නේ මුලින්ම අපි කුරුල්ලෑ ඉවත් කරගත යුතුයි. ඊට පස්සේ තමයි ඒකෙන් ඇතිවන ලප කැලල් ඒවගෙන මේ අවධානය යොමු කර යුත්තේ. බයෝවිටා රේඩියන්ට් වගේම බයෝවිටා වැල් මේ නිෂ්පාදනය පිළිබඳ ඔබට දැනගන්න හැකියාවක් තිබෙනවා. වැඩිදුර තොරතුරු විමසීම සඳහා මතක් කරන්නම් ඔබට දුරකථන අංක 0747013795 යෝජනා වගේම නිෂ්පාදන පිළිබඳ දැන කියා ගන්නට ලියන්න පුළුවන් මතක් කරන්නම් ලිපිනය ආයි ෆාමා නියුට්‍රා පුද්ගලික සමාගම නම්බර 45 ශ්‍රී මහා විහාර පාර පානදොර. නැවතත් ආයි ෆාමා නියුට්‍රා පුද්ගලික සමාගම නම්බර 45 ශ්‍රී මහා විහාර පාර කුරුලෑ තත්වයන් තියෙද්දිත් ගොඩාක් ක්‍රීම් වර්ග පාවිච්චි කරන්න පෙළඹෙනවා එක එක ක්‍රීම් ಜಾති සමහරක්ලට බේස් එකක් දාන්නව නම් ප්‍රයිම එකක් යූස් කරන්න නැතුව ඒ වෙනුවට සමහර අය ක්‍රීම් වගේ දේවල් ආලෙප කරලා ඒ කුඩින් සමහරක්ලට සන් ක්‍රීම් එකක් වෙන්න පුළුවන් එහෙම කරන අවස්ථා තියෙනවා නමුත් කුරුලෑ තියෙන මූණකට මම නම් පෞද්ගලිකව කියන්නේ නැහැ ක්‍රීම් ಜಾති පාවිච්චි කරන්න කියලා මොකද ක්‍රීම් කියන්නේ හැමතිස්සෙම ඔයිල් බේස් එකකින් හැදෙන දෙයක් එතකොට අපි ඒක අපේ මූණට එකතු කරගද්දී අපේ මූණ තුල ඒ තෙල් වල තියෙන ක්‍රියාකාරීත්වය වැඩි වෙලා සහ තව ආසාදින තත්ත්වයන් වැඩි වෙන්න තියෙන chance එක වැඩි. හැම වෙලෙම අපි ඒකින්ද තමයි අපේ නියුට්‍රලයිස් එක වෝටර් බේස්. ජෙල් එකක් කියන්නේ හැම වෙලෙම වෝටර් බේස්. වතුර තමයි ඒකේ බේස් එක වෙන්නේ. එතකොට ජෙල් ෆෝම් එකකින් තියෙන එකක් තමයි අපි පාවිච්චි කර යුත්තේ. ඉතින් ඔබට නියුට්‍රලයිස් එක පාවිච්චි කළා ඔබ පාවිච්චි කරන බේස් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් අපි හිතමු 8 to 5 job එකක් කරන කෙනෙක්. එතකොට පැය ගාණක් මේකප් එකක් දාගෙන ඉඳීම නම් මම කුරුලෑ තියෙන කෙනෙක්ට අනුමත කරන්නේ නෑ. මොකද ඒක කාලේ දිග වැඩි. සමහර විට පැයකට පැය දෙකකට පැය තුනකට වගේ පොඩි කාලයකට ඔබ මේකප් එකක් පාවිච්චි කරනවා නම් බේස් එකක් දානවා නම් ප්‍රශ්නයක් නැහැ අනිත් හැම වෙලාවකම උත්සාහ කරන්න ඕනේ අපි මුහුණේ සම නිදහසේ තබා ගැනීම කුරුලෑ තියෙන කෙනෙක් නම් මොකද ඒක තමයි බාහිරින් අපිට කරන්න තියෙන හොඳම දේ අපි මේ ආකාරයෙන් ඔබට දැනුම එකතු කළේ බයෝවිටා නිෂ්පාදන පෙළ පිළිබඳව ඉතින් විශේෂාංගය සඳහා වෙන්නු කාලය ගෙවි යන හින්දා ඉතින් සුදිවන්ත වෙන වෛද්‍යතුමියනි ඔබට සමුද්‍ර ඔබට දෙදෙනාටම සමු දෙනවා बायोवीटा रणमन पहति समकट परिपूर्ण पोषण सत्कार्य।